සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයා මේක තුළ ඉන්න සෙන්ඩින් ටෙක්නොලොජි YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මම වීඩියෝ එඩිට් කරන විදිහ. ඉතින් මම මුලින්ම කතා කරන්න යන්නේ වීඩියෝ එඩිට් කරද්දී මගේ කම්පියුටර් එකේ තියෙන performance ගැන. ඉතින් අපි ගිහිල්ලා බලමු performance මොනවද කියලා. මේක තියෙන්නේ i3 7 gen GHz 2.7 processor එකක්, quad core processor එකක්, RAM එක 4GB RAM එකක්. ඊට අමතරව මේක run කරන්න Windows 10 Pro version 21H1 එක. ඒ ටික තමයි මගේ කම්පියුටරේ තියෙන performance. ඒ වගේම මේකේ graphic card එක තියෙන්නේ Intel HD graphic card එක. හරි, දැන් අපි බලමු මොකද්ද මම වීඩියෝ එඩිට් කරන software එක කියලා. හරි, ඉතින් මම වීඩියෝ එඩිට් කරන්න පාවිච්චි කරන්නේ Movavi කියන වීඩියෝ එඩිටින් software එක. මේ තියෙන software එක. මේකෙදි ඔයාලට ඉතාමත් පහසුවෙන් වීඩියෝ එඩිට් කරගන්න පුළුවන්. මෙතන මේ ෆයිල් කියන තැනට ගිහිල්ලා ඔයාලට පුළුවන් කැමති මීඩියා ෆයිල් එක මේ විදිහට අරගන්න. මම දැන් මේ වීඩියෝ එක මෙතෙන්ට ගන්නවා. ඊට පස්සේ ඔයාලට වන්න පුළුවන් මෙතනින් මේ ට්‍රැක් එක මියුට් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් noise removal කරන්න. මෙන්න මේ ටයිම්ලයින් එක උඩ මේ විදිහට ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන මෙන්න මේ setting එකට ගිහිල්ලා මෙතනින් පොඩ්ඩක් පල්ලෙහාට ගියාම මෙතන තියෙන noise removal කියලා. මේක 150 කියලා වෙලා තිනවා. ඔයාලට පුළුවන් මේක මේ විදිහට 100% දක්වා වැඩි කරලා මෙතනින් apply දුන්නම noise removal වෙනවා. ඊට පස්සේ තව තියෙනවා audio effects. ඒකෙදි ඔයාලට පුළුවන් echo වෙන්න හදන්න high pitch, low pitch, radio එකකින් කතා කරන විදියට, ඊට පස්සේ ටෙලිෆෝන් එකකින් කතා කරන විදියට, රොබෝ කෙනෙක් කතා කරන විදියට වගේ audio effects වලට දාන්න පුළුවන්. ඊට පස්සේ වීඩියෝ ගත්තට පස්සේ ඔයාලට මෙතන වීඩියෝ එකේ settings හදන්න ඕන. මෙතන වීඩියෝ ටයිම්ලයින් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් slow motion, crop and rotate වගේ දේවල් කරන්න. ඒ ටික තමයි ඒ ටිකේ වීඩියෝ සම්බන්ධව තියෙන්නේ. ඊළඟට ඔයාලට පුළුවන් මේක කට් කරගන්න මේ විදිහට. මෙතන වීඩියෝ එක ඔයාලට මෙතන මේ අයිකන් එක වගේ එක තියෙන එක එතන තියෙන ඔයාලට කට් කරන්න ඕන තැන මේක ගෙනහිල්ලා මෙන්න මේ කතුර වගේ මාක් එකක් තියෙන අන්න ඒක ඔබන්න. ඊට පස්සේ ඒක ඔයාලට පේනවා ඇති දෙකට කැපිලා වගේ තියෙනවා. මෙතනින් දෙකට වෙන් වෙලා ඒ වීඩියෝ එක කියන්නේ දෙකට වෙනවා තියෙන්නේ. අපිට දැන් මේ වීඩියෝ එක එකක් නෙමෙයි වීඩියෝ දෙකක් තමයි එතන තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට audio track ගන්න ඕන නම් මෙතනින් ආපහු ෆයිල් වලට ගිහිල්ලා add media file දීලා ඔයාලට පුළුවන් audio file එකක් මෙතෙන්ට ගන්න. ඔයාලට පේනවා ඇති audio file එක මේ විදිහට මෙතෙන්ට add වුණා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ වීඩියෝ එකේ size එක හදන්න. මෙතන මම දාලා තියෙන YouTube එකට දාන්න ඕන 16:9 කියන අනුපාතයේ තියෙන වීඩියෝ මේ එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයා මේ ප්‍රොජෙක්ට් එක හදලා ඉවරයි නම් මෙතන මේ export කියන එක උඩ ක්ලික් කරලා ඔයාලට ඕන විදිහට මේක export කරගන්න. ඔයාලට MP4 එකක් විදිහට, AVI එකක් විදිහට, MOV එකක් විදිහට උනත් මේ ඔයාලට output එක ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට file location එක දෙන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ ඔයාලට මෙතන වීඩියෝ එකේ quality එක තෝරන්න පුළුවන්. high එකක් හරි, highest එකක් හරි, good එකක් හරි තුනම දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් project එකට නමක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන start දුන්නට පස්සේ ඊටමත් කෙටි කාලයක් වගේ සාමාන්‍යයෙන් විනාඩි 2ක් 3ක් වගේ ඇතුළත මේක ෆයිල් එකේ output එක ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි ඔයාලට කියන්න තියෙන්නේ. මේ වීඩියෝ එඩිටින් app එක ඔයාලට download කරගන්න පුළුවන්. Google එකේ ගිහිල්ලා Movavi Video Editor free download කියලා search එකක් දාන්න.
සර්ච් එක දාලා ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මතකතු අපේ channel එක subscribe කරන්න, අපේ Facebook page එකට like කරන්න, අපේ Telegram channel එකටත් එකතු වෙන්න කියලා මම ඔයගොල්ලෝගෙන් ඉල්ලා සිටිනවා. ඒ වායේ links පහළ description එකේ තියෙනවා. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.